Hello guys, කොහොමද ඉතින් ඔයාලට SL දනු ටෙක් YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. කලින් වීඩියෝ එකකින් මම ඔයාලට පෙන්වුවා කොහොමද Apple phone එකකට 1xbet app එක download කරගන්න කියලා ඒක settings හදන විදිය A to Z මම කියලා දුන්නා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකෙන් මම ඔයාලට ගේන්නේ කොහොමද 1xbet app එක හරහා මුදල් earn කරන්න කියලා ඒකට මේ app එකේ registration එක කොහොමද කරගන්න කියලා හරියටම මේ වීඩියෝ එකෙන් ඔයාලට මම කියලා දෙනවා. ඉතින් යාළුවනේ මම මේ කියන හැම එකක්ම ඒ විදිහටම කරන්න. මොකද ඒ විදිහට කරොත් තමයි ඔයාට මේ app එක හරහා මුදල් උපයන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේකේ account එක හදාගන්නේ කියලා. ඔයාගේ app එකට ගියපුවාම මේ වගේ interface එකක් තමයි එන්නේ. මෙතන ඔයාගේ betting site එක තමයි පෙන්වන්නේ. මේ interface එකේ මෙතන උඩම තියෙනවා නිල් පාට login කියලා. එතකොට මේ පැත්තේ තියෙනවා registration කියලා. ඉතින් යාළුවනේ අපි බලමු මේකේ කොහොමද registration එක කරගන්නේ කියලා මුලින්ම මේක තමයි ඉතා වැදගත්ම මේ වීඩියෝ එකේ මේ වගේ account එකක් හදාගත්තාම ඔයාලට මුදල් earn කරන්න පුළුවන් අනිවාර්යයෙන්ම මෙතන registration කියලා කොළ පාටින් තියෙනවා ඒක ක්ලික් කරගන්න ඕනි. ඔව් ඒක ක්ලික් කරගත්තාම මෙයාගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. එතකොට මේක registration එක කරගන්න අපිට ක්‍රම හතරක් තියෙනවා. ඒ ක්‍රම හතරෙන් අපි one click කියලා දෙන්නේ පළවෙනි ක්‍රමේ තමයි අපි යන්න ලේසි. කියන්නේ ඒකෙන් තමයි අපි registration එක කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඒක one click කියන එක ක්ලික් කරගන්න. ඔව් ඒක ක්ලික් කරගත්තට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉතින් මෙතන ඔයාගේ country එක දාන්න තියෙනවා. එතකොට currency එක දාන්න තියෙනවා. එතකොට ඔයාගේ මෙතන promo code එකක් දාන්න වෙනවා. එතකොට යාළුවනේ මෙතන ඔයා දාන්න තියෙන්නේ මෙතන promo code එක තමයි මෙතන ශ්‍රී ලංකා කියන එකක් තියන්න rupees කියන එකත් කියන්නේ ශ්‍රී ලංකන් rupees කියලා තියෙන්නේ ඒකත් එහෙම තියන්න. එතකොට මේ පාතින් තියෙනවා promo code කියලා. ඒ promo code එකට මගේ පැත්තේ ඒ කියන්නේ මගේ දකුණු පැත්තෙන් තියෙන promo code එක use කරන්න ඕනේ. එතකොට තමයි ඔයාට මේකෙන් මුදල් earn කරන්න පුළුවන් සහ මේ promo code එක භාවිතා කරලා ඔයාට 100%ක බෝනස් මුදලක් ලබා ගන්න පුළුවන්. මම එකත් ගන්න විදිහ වීඩියෝ එකකින් දානවා ඉස්සරහට. ඒ හින්දා මේ සයිඩ් එකේ තියෙන ඒ promo code එක ඒ අකුරු ටික ඒ විදිහටම මෙතන type කරන්න ඕනේ. ඉතින් මේ විදිහට type කරන්න මේ විදිහටම type කරන්න. මේ symbol එකත් ඒ විදිහටම දාන්න. අනිවාර්යයෙන්ම ළමයි මේ promo code එක භාවිතා කරොත් ඔයාට 100%ක බෝනස් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා දාන මුදල ඩබල් වෙනවා. ඊට පස්සේ මේ පල්ලෙහෙන් තියෙනවා ටික් කරන්න. මෙතන කොටු තුනක් ඔයාලට පෙන්නනවා. ඒකෙන් ඔයා ඒ කොටු තුනම ටික් කරන්න ටච් කරලා එතකොට හරි ඔයා ඒක ෆිල් කරා. ඊට පස්සේ registration කියන කොළ පාට බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ මෙතන එතකොට එනවා පසල් එකක් ක්‍රියේට් කරන්න. එතකොට එතන මේ විදිහට මෙතන ටික් කරන්න මෙතන ටච් කරන්න I am not robot කියන එක. එතකොට මෙතන බස් එකක් තමයි එන්නේ. මෙතන සමහරක් වෙල ඩිවයිස් වල වෙනස් වෙනවා. මගේ ඇවිල්ලා තියෙන මෙතන පසල් එක බස් එක සිලෙක්ට් කරන්න කියලා. ඉතින් මැද බස් එක තියෙන කොටු හතර මම මෙතන ක්ලික් කරනවා. හරි ඊට පස්සේ next කියන එක දෙනවා. එතකොට තව පසල් එකක් එනවා. එතකොට මෙතන තියෙන්නේ පාර මාරු වෙන තැන ක්ලික් කරන්න කියලා. එතකොට මම මෙතන මම මේ කරලා තියෙන විදිහට ඔයාලට මේ පසල් එක ආවොත් ඔයාලත් මේ මං දාන ටිකම මම මේ ක්ලික් කරන ටිකම ඔයත් ක්ලික් කරන්න.
අනිවාර්යෙන් මේ පස්සල් එක එනවා. ඊට පස්සේ ඔයාගේ පාස්වර්ඩ් එක යූසර් නේම් එක එනවා. මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ඔයාගේ ෆෝන් එකෙන්. ඔයාට මේක Android ෆෝන් එකෙන් කරන්නත් පුළුවන්. එතකොට ඔයාගේ iPhone එකෙන් කරන්නත් පුළුවන්. දෙකටම මේ settings ටික තමයි එන්නේ. හරි. ඔයා මේක ලියලා තියාගන්නත් පුළුවන් ඔයාට. මේක තමයි ඔයාගේ යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි. අනිවාර්යෙන් මේක සේව් කරලම තියාගන්න. හරි. එතකොට ඔයාගේ account එක create කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි වෙන්නේ. උඩ ඔයාගේ මෙතන පෙන්නනවා. ඊට පස්සේ ඔයාට මෙතන මෙනු කියන එක ටච් කරලා ඔයාගේ ID එක කියලා උඩ තියෙනවා. එතන ඔයා ක්ලික් කරගන්න ඕනේ මුලින්ම. හරි. ඊට පස්සේ ඔයාට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඉතින් අපි මේක එඩිට් කරගන්නේ කොහොමද කියලා බලමු. එතකොට මෙතන තියෙන යූසර් නේම් එක ඒ ටික තියෙනවා. ඒ යූසර් නේම් එකේ නම දාන්න ඕනේ. අර ටික තියෙනවා. එතකොට මේ පල්ලෙහා තියෙන ටික තමයි ෆිල් වෙන්න ඕනේ ඔයාට. ඉතින් අපි මුලින්ම උඩ enter details කියන තැන අපි ක්ලික් කරගන්න ඕනේ. ඉතින් එතකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි වෙන්නේ. ඉතින් මෙතන personal information ටික තමයි දාන්න තියෙන්නේ. එතකොට මම ෆිල් කරන විදිහට ඔයත් මේ ටික ඔයාගේ personal හරිම විස්තර ටික තමයි දෙන්න ඕනේ. ඔයාගේ ID එක ගන්න. ඔයාගේ personal ID එකේ විදිහට මේ ටික ඔක්කොම ෆිල් වෙන්න ඕනේ. ඉතින් මේ ටික අපි බලමු කොහොමද ෆිල් කරන්න කියලා. හරියටම ID එකේ විදිහටම මේ ටික ෆිල් වෙන්න ඕනේ. ඉතින් අපි යමු උඩට ඔයාගේ ෆස්ට් නේම් එක දෙන්න ID එකේ තියෙන විදිහට ඒ විදිහට ඔයාගේ නේම් එක සර්නේම් එක ඒ ටික දෙන්න ඕනේ. ඉතින් ෆස්ට් නේම් එක ඔයාගේ දෙන්න මේ විදිහට මේ මගේ විස්තර මේ විදිහට ඔයාගේ ෆස්ට් නේම් එක ඊට පස්සේ සර්නේම් එක දෙන්න ඔයාගේ ID එකේ තියෙන විදිහටම සර්නේම් එක දෙන්න. එකක් මේ වුණා. මේක හරියටම දෙන්න ළමයි මේ මොකද ඔයාගේ මේ විස්තර ටික හරියටම තියෙන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයාගේ මිඩල් නේම් එක දෙන්න. මැදට එන නම. ඊට පස්සේ ඔයාගේ බර්ත්ඩේ එක දෙන්න තියෙනවා මෙතන. බර්ත්ඩේ එකත් ඔයාගේ හරියටම දෙන්න බර්ත්ඩේ එක. මේ පැත්තේ මේ විදිහට තමයි දෙන්න දෙන්නේ. මේ පැත්තේ තියෙනවා මෙතන මැද month එක. මේ පැත්තේ date එක, මේ පැත්තේ year එක. වයපදුණු දවස ඒ ටික දාන්න. ඊට පස්සේ place of birth ඒ කියන්නේ ඔයා ඉපදුණු place එක. ඔයාගේ ඉපදුණු තැන මෙතන දාන්න තියෙනවා. ඔයාගේ hospital එක නම් hospital එකේ නම හරිය ටවුන් එක වුණත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙතන ඔයාගේ ටවුන් එකේ මෙතන central province කියලා එහෙම තියෙනවා. ඔයාගේ අදාළ නගරයට අනුව විස්තරය දෙන්න. කියන්නේ මම නම් central province ඒ හින්දා මම central province දාගන්නවා. හරි. ඊට පස්සේ city එක ඔයා කොහෙද ලංකාවේ කොහෙද කියලා ඔයාගේ district එක දාගන්න. මම කැන්ඩි නිසා මම කැන්ඩි දාගන්නවා. ඊට පස්සේ ඔයාගේ ID එකේ තියෙන residence address එක, ඒ කියන්නේ ඔයා ජීවත් වෙන address එකම මේකට type කරනවා. ඔයාගේ ID එකේ තියෙන address එක. හරියටම මේ විස්තර ටික දෙන්න ඕනේ. නැත්නම් ඔයාගේ withdrawal එකේදී සල්ලි වටෙන්න පටන් ගත්තාම මේ විස්තර ටික නැති වුණොත් පොඩි ප්‍රශ්න ටිකකට මුහුණ දෙන්න වෙනවා. ඒ හින්දා මේ ටික හරියටම දෙන්න. හරි. ඊට පස්සේ ඔයාගේ ડોකියුමන්ට් ටයිප් එක මොකක්ද කියලා බලන්න. ඒක national ID card කියන එකම දෙන්න. ඊට පස්සේ ડોකියුමන්ට් සීරියල් එක ඕනේ නැහැ. ඊට පස්සේ ඔයාගේ නම්බර් කියලා තියෙනවා. එතෙන්න ඔයාගේ ඩෙන්ටිටි නම්බර් එක දාන්න. ඒකට
අර V අකුර එහෙම දාන්න නැත්නම් එතන දාන්න ඕනේ නැහැ. නම්බර් එක තිබ්බනම් ඇති. ඊට පස්සේ මෙතන එනවා date of issue කියලා. කියන්නේ ඒක issue කරපු දවස. ඔයාගේ ID එක issue කරලා තියෙන දවස මේක මෙතන දාන්න. මේ විදිහට මෙතෙන් බලන්න සර්ච් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ පල්ලෙහෙන් තියෙනවා short by කියලා. ඒක ඔයාට පුළුවන් ශ්‍රී ලංකා ගවර්න්මන්ට් කියලා දෙන්නත් පුළුවන්. ගවර්න්මන්ට් of ශ්‍රී ලංකා කියලා කියන්නත් පුළුවන්. ඒ දෙකම එකයි. ඉතින් අපි මේ විදිහට දාගෙන ඔයාලත් මේ විදිහටම ඔයාගේ ඩීටේල්ස් ටික දාන්න. එතකොට මේ පල්ලෙහෙන් තියෙනවා ටින් කියලා නම්බර් එකක්. ඒක ඇවිල්ලා ආදායම් බදු දෙපාර්තමේන්තයේ අර අපිට මෑතකදී ආවේ පොඩි ගවර්න්මන්ට් එකෙන් පොඩි සීන් එකක්. ඉතින් ඒ නම්බර් එක ඒක දාන්න ඕනේ නැහැ. ඒක වළංගුනේ නැහැනේ තාම නේද? හරි. ඒක දැම්මොත් ඔයාලට ලොකු දඩයක් එයි. ඉතින් ඒක ඕනේ. ඒක ස්කිප් කරලා අපි මේ විදිහට ඔයාගේ ෆෝම් එක පුරවලා ඉවර වෙලා මෙතන පල්ලෙහා තියෙන නිල් පාටින් සේව් කියලා බා එකක්. ඉතින් ඒක සේව් කරගන්න. හරි. එතකොට ඔයාගේ ප්‍රොෆයිල් එක සක්සස්ෆුල් වෙලා තියෙනවා මෙතන. එතන ඕකේ කියන එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ ඔයාගේ ඉන්ටර්ෆේස් එක මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයාගේ පල්ලෙහෙන් පේනවා නේද? ඔයාගේ ෆුල් නේම් එක, සර්නේම් එක, කන්ට්‍රි එක, සිටි ටවුන් එක ඒ ටික වැටලා තියෙනවා. ඒතකොට එතන කම්ප්ලීට් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි යන්න ඕනි මෙතන ඊමේල් කියලා එකක් තියෙනවා. ඒ ඊමේල් එක අපි ලින්ක් කරන්න ඕනි. ඉතින් මේ දෙක අනිවාර්යයි. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඊමේල් එක ලින්ක් කරලා තියෙන්න ඕනි. ෆෝන් නම්බර් එක ලින්ක් කරලා තියෙන්න ඕනි. ඒ හින්දා අපි බලමු මුලින්ම මොකද නැත්තම් ඔයාලට ඔයා දිනන සල්ලි විඩ්‍රෝ කරන්න යද්දී ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒ නිසා අපි බලමු ඊමේල් එකයි ෆෝන් නම්බර් එකයි ලින්ක් කරගන්න විදිහ. ඉතින් ඒක හරිම සරලයි. ඉතින් මේ විදිහට ඔයාගේ පර්සනල් ප්‍රොෆයිල් එක ක්ලික් කරපුවාම මෙතන තියෙන ඊමේල් ෆෝන් නම්බර් ලින්ක් කරන්න. ඉතින් අපි යමු ඊමේල් එක ක්ලික් කරමු. ඊට පස්සේ මෙතන ඔයාගේ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එක මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ හරි ටයිප් කරන්න. මොකද මේකේ කන්ෆර්ම් කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ඔයා මෙතන ඊළඟට එන ඉන්ටර්ෆේස් එකේ ටයිප් කරන්න ඕනේ. ඒක සාමාන්‍ය දෙයක්. ඒක සාමාන්‍ය දැනීම වගේ. ඉතින් මෙතන link කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මේ වගේ ඔයාගේ ඊමේල් එකට මැසේජ් එකක් එනවා. ඊට පස්සේ මෙතන ඔයාට මේ විදිහට මැසේජ් එකක් එනවා next page එකෙන්. ඊට පස්සේ ඒකේ එන කෝඩ් එක කොපි කරලා මෙතන එනවා ඉන්ටර්ෆේස් එකේ එනවා ඔයාගේ කෝඩ් එක ටයිප් කරන්න කියලා. එතන පේස්ට් කරලා ලින්ක් කරපුවාම ඕකේ කියලා මේ වගේ ආයෙ නැවත මේ විදිහටම එනවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක ලින්ක් කරගන්න ඕනි. ඒ ෆෝන් නම්බර් එකත් ඒ විදිහටම ගිහිල්ලා මෙයා මෙතන ඔයාගේ කන්ට්‍රි එක මෙතන ශ්‍රී ලංකාවේ කෝඩ් නම්බර් එක තියෙනවා. ඔයාගේ බිංදුව නැතුව ඉතුරු අංක ටික මෙහෙම මෙතන ටයිප් කරලා next කියන එක ක්ලික් කරන්න ඕනි. ඊට පස්සේ අර වගේම කියන්නේ ඊමේල් එක වගේම ඔයාගේ normal message එකටත් මේ වගේම එනවා message එකක්. ඒකත් කොපි කරලා මෙතන ඒ විදිහටම එන්නේ. ඒක සාමාන්‍යයෙන් ඒක ඔයාලට පෙන්වන්න දෙයක් නැහැ. ඔයා already දන්නවා ඒක ඒ කෝඩ් එක එන විදිය. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක ඒ විදිහට confirm වුණාට පස්සේ ඔයාට මේ විදිහට ඔයාගේ account එක create වෙලා තියෙන්නේ. දැන් තමයි ඔයාට තියෙන්නේ හොඳම හරිය. දැන් තමයි ඔයාට තියෙන්නේ මේකේ ගොඩාක් ගේම්ස් තියෙනවා. ගොඩාක් සල්ලි හම්බ කරන්න පුළුවන් ක්‍රම තියෙනවා මේකේ. ඉතින් ඔයත්
SL දනු ටෙක් YouTube channel එක subscribe කරන්න. ඔයාලට දිනදා එන එක එක දේවල් ඒ කියන්නේ සල්ලි හොයන්න පුළුවන් ක්‍රම ඔයාට මම මගේ channel එකෙන් ඔයාට කියලා දෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා මේක ගැන හොඳට බලන්න. තවත් YouTube වල එහෙම තියෙනවා. තවත් channel වල තියෙනවා මේ වගේ ගොඩක් දේවල්. ඉතින් මේවා සෙල්ලම් කරනකොට මම ඔයාලට දෙනවා පොඩි ටික්ස්. ඒ කියන්නේ සල්ලි අනිවාර්යෙන් හොයන්න පුළුවන් ටික්ස් තියෙනවා. ඉතින් මම ඒව ඔයාලට කියලා දෙනවා. මම subscribe කරලා තියාගන්න SL දනු ටෙක් කියන YouTube channel එක. ඉතින් ඔයාලට මේ ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් මගේ නම්බර් එක මගේ group එක යට තියෙනවා. ඉතින් ඒකට ඔයාලා මැසේජ් එකක් දාන්න. ඔයාලට ඕනම ප්‍රශ්නයක් මගෙන් අහන්න. එතකොට මේක තවත් ඔයාට පැහැදිලි නැත්නම් තවත් ඔයාලට වැඩි විස්තර දැනගන්න ඕන නම් ඒකත් මට කියන්න කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක හොඳට සෙල්ලම් කරලා අමතර ආදායමක් හොයාගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඉතින් ඔයාලට සුබ දවසක් වේවා.